ඉතින් ඔයගොල්ලෝ පිළිගන්නවා සාදරයෙන් පිළිගන්නවා සඳරුවන් ජිනදාස ඉංග්‍රීසි ඇකඩමි YouTube channel එකට. ඉතින් අද ඔයගොල්ලොත් එක්ක අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ after A level 2022 after A level සිසුන් සඳහා පවත්වන online ඉංග්‍රීසි පන්තිය. ඉතින් ඔයගොල්ලන්ට මේ online ඉංග්‍රීසි පන්තියට සහභාගී වෙන්න අවශ්‍ය නම් ඔයගොල්ලන්ගේ නම address එක සහ ඔයගොල්ලෝ සම්බන්ධ කරගත හැකි WhatsApp හෝ Telegram දුරකථන අංකය සඳහන් කරලා අපිට WhatsApp හරහා හෝ Telegram හරහා මැසේජ් එකක් දාන්න. මොකද ඔයගොල්ලන්ට මාව සම්බන්ධ කරගන්න හැකිවන්නේ WhatsApp හෝ Telegram හරහා පමණයි. මොකද මම ලංකාවේ නොසිටින නිසා. ඉතින් ඔයගොල්ලන්ට පේනවාද මේ ලස්සන නෝර්වේ. ඉතින් අද කාලයකට පස්සේ අවුව තියෙනවා. ඉතින් පොඩ එළියට ආවා. ඉතින් ඔයගොල්ලන්ට අපි ඔයගොල්ලෝ අපේ ඉංග්‍රීසි පාඨමාලාව තුළින් අපි ඔයගොල්ලෝත් එක්ක සාකච්ඡා කරනවා සරල වශයෙන්ම ඉංග්‍රීසි භාෂාව මුකුත්ම නොදන්නා ශිෂ්‍යයෙක්ට කොහොමද මුලින් ඉඳන් ඉංග්‍රීසි භාෂාව වැඩි දියුණු කරගෙන IELTS TOEFL වගේ විභාගයක් ලියලා විදේශගත වෙන ආකාර සම්බන්ධව අපි අදහස් මාලාවක් ඔයගොල්ලන්ට අපි උපදේශ මාලාවක් නිකුත් කරන මේ පාඨමාලාව තුළ ඒත් එක්කම ඔයගොල්ලන්ට විදේශ ශිෂ්‍යත්ව වලට කොහොමද ඇප්ලයි කරන්න කියන කාරණේත් අපි මේ ඉංග්‍රීසි පාඨමාලාව අවසානයේ සිසුන්ට පොඩි ප්‍රෝග්‍රෑම් එකක් කරලා අපි අවස්ථාව ලබා දෙනවා. ඉතින් ඔයගොල්ලෝ බලන්න ලස්සන නෝර්වේ සම්පූර්ණයෙන්ම හිම වලින් යට වෙලා තියෙන්නේ. ඉතින් බලන්න හරිම ලස්සනයි. ඔයගොල්ලන්ට මම පෙන්නන්නම් වටපිටාව. ඔයගොල්ලෝ බලන්න හරිම ලස්සන ප්‍රදේශයක්. ඊටාම සීතලයි. සෙල්සියස් අංශක ඍණ මට්ටමේ පවතින්නේ. ඉතින් සම්පූර්ණ හිම වලින් යට වෙලා මම මේ ඇවිදින ගමන් ඔයගොල්ලොත් කතා කරන්නේ. ඉතින් තාමත් ඔයගොල්ලෝ මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරලා bell icon එක click කරන්න. අපිට මේ පහුගිය කාල සීමාව තුළ YouTube එකට වීඩියෝ දාන්න බැරි වුණා. මගේ මේ තිබුණු අධ්‍යාපන කටයුතු එක්ක කාර්යබහුලයි. ඒ නිසා අපි අලුතෙන් වීඩියෝ මාලාවක් අපි YouTube එකට නිකුත් කරනවා. ඉතින් ඔයගොල්ලන්ට මම මතක් කරන්න කැමතියි ඔයගොල්ලන්ගේ ජීවිතේ ඉංග්‍රීසි හරහා වෙනස් කරගෙන ඔයගොල්ලන්ට හොඳ මට්ටමකට යන්න පුළුවන් හැකියාව තියෙනවා. ලෝකේ සෑහෙන අවස්ථා තියෙනවා ඔයගොල්ලෝ ඉංග්‍රීසි හොඳට දන්නව නම්. ඒතර මම ඉංග්‍රීසි දන්නවද කියලා ඔයගොල්ලන් අදහස් කරන ඔයගොල්ලන්ට IELTS මට්ටමේ විභාගයක් සමත් වීම ඉතාම අනිවාර්ය කාරණයක්. ඔයගොල්ලන්ට විදේශගත වෙලා යුරෝපීය රටවලට ඔයගොල්ලන්ට උසස් අධ්‍යාපනයට ඇතුල් වෙන්න අවශ්‍ය නම් ඔයගොල්ලන්ට IELTS TOEFL ඒ වගේ විභාග සමත් වීම අත්‍යවශ්‍යයි. ඒ නිසා අපි ඒ සියලුම කාරණා අපගේ after A level ඉංග්‍රීසි පාඨමාලාව තුළින් අපි ඔයගොල්ලොත් එක්ක සාකච්ඡා කරනවා. ඉතින් ඔයගොල්ලන්ට මාව සම්බන්ධ කරගන්න පුළුවන් WhatsApp හෝ Telegram හරහා. එහෙනම් අපි මම වීඩියෝ එක අවසන් කරන්න යන්නේ. නැවත වතාවක් මතක් කරනවා 2022 after A level පන්තිය පටන් ගන්නවා ළඟදීම. ඉතින් ඔයගොල්ලන්ට අපි සීමිත සිසුන් ප්‍රමාණයක් අපි බඳවා ගන්න. ඔයගොල්ලන්ට සහභාගී වෙන්න අවශ්‍ය ඔයගොල්ලන්ගේ නම, දුරකථන අංකය, ඇඩ්‍රස් එක සහ පාසල සඳහන් කරලා Telegram හෝ WhatsApp මැසේජ් එකක් යොමු කරන්න. ඒත් එක්කම අපි 6 සිට 11 ශ්‍රේණි 6 සිට 13 ශ්‍රේණි දක්වා පාසල් විෂය නිර්දේශයට සාපේක්ෂව ඉංග්‍රීසි කතා කිරීම සහ IELTS මට්ටමේ වැඩසටහන් ක්‍රියාත්මක කරනවා. ඉතින් ඔයගොල්ලන්ට ඒවට සහභාගී වෙන්න ඕන නම් ඒත් ඔයගොල්ලන්ගේ නම, ඇඩ්‍රස් එක සහ පාසල සඳහන් කරලා මැසේජ් එකක් දාන්න. ඉතින් එහෙනම් අපි හැකි ඉක්මනින් අපේ A level පන්තියේදී අපි හම්බෙමු. ඒත් එක්ක මතක් කරන්න කැමති මම මේ දවස්වල නොමිලේ පන්තියක් පවත්වනවා. ඉතින් ඔයගොල්ලන්ට ඒකට සහභාගී වෙන්න පුළුවන්. ඔයගොල්ලන්ට ගැටළු ප්‍රශ්න තියෙනවා නම් Facebook එකේ අපේ YouTube channel එකේ කමෙන්ට් එකක් දාන්න. ඉතින් මගේ Facebook page එක තමයි Sandaruwan Jinadasa English Academy. YouTube channel එකත් Sandaruwan Jinadasa English Academy. ඉතින් එහෙනම් අපි තවත් අලුත් පාඩමකට අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. සුන්දර හිමෙන් පිරුණු නෝර්වේ ඉඳන්. එහෙනම් හැමෝටම සුබ දවසක්. එහෙනම් කරුණාකරලා අපිත් එක්ක රැඳී සිටින්න. ඔබගේ ඉංග්‍රීසි අධ්‍යාපනත් එක්කම ලෝකේ විවිධ අධ්‍යාපන ශාස්ත්‍ර වලට පිවිසෙන්න අවශ්‍ය අපි මූලික උපදේශ මාලාවක් මේ අපගේ A level පන්ති
කෝස් එක තුලින් අපි සාකච්ඡා කරනවා. එහෙනම් හැමෝටම සුබ දවසක්. අපි ආයෙත් වීඩියෝ එකකින් හම්බෙමු.